බීච් එක උඩ හීන දාගෙන දූපු අපි. ජයග්‍රහණ නාමෙන් හදවත ගාපු අපි. අද පරාජය කියන නාමෙන් වැටෙන කඳුළු රූප වාහිනී ඉදිරියේ මව්වරුන්ගේ දුක් ගීත හඬු. අත් දෙක ගාගෙන හැදුවා ජය වේවා කියලා. අද ඒ අත් දෙකම හිස් බලාපොරොත්තු බීදලා. ලෝකයට හන ගැස්සූ සිංහ හඬ කොහෙද? පිච් එක උඩ දැන් අහෙන්නේ නිහතමානී මරණ හඬ. සිත් බිඳුනා සිංහ හදවත වැටුණා. ජය හීන අද පිච් එක උඩ මැරුණා. බ්‍රේක්ස් එක හදවත හඬන හඬ අහපන්. ලංකා ක්‍රිකට් මඩ මොකද වෙලාද බන්? සිත් බිඳුනා බලාපොරොත්තු කැඩුනා. ජය ගීත නැති අද හඬ හීන වෙලා. අපි තාමත් බලන් ඉන්නේ නැවත නැගිටලා. සිංහයෝ මැවත ගහපන් ලෝකයට හඬලා. ආලෝකය කිමුතු ජයග්‍රහණ මතකයක් වෙලා. අද පරාජය කියන වචනය නිතරම අහලා. බෝඩ් එකේ ලකුණු වගේම සිත් බිඳෙනවා. ප්‍රේක්ෂක හදවතේ විශ්වාසය මැරෙනවා. ප්‍රතිභා තියෙනවා ඒත් මග වැරදිලා. නියෝජිතයෝ බරානියෝ තීරණ ගත්තේ හිතකින්ද. ගෙවල් වල පිරිමි ළමයි තාමත් බැට් අල්ලන්. ලංකාව කියන නාමයට ආදරෙන් ඉන්නන් අපි නින්දා කරන්නේ නෑ. අපි කැමති නැවත නැගිටින්න. උඹලා දැකලා පරාජය පාඩමකද දෙන පර සටන් කරපන්. සිංහ හදවත ආයෙත් ලෝකයට පෙන්නපන්. වැටුණා කියලා නවතින්න එපා. බිඳුණා කියලා අත්හරිනව නෙවෙයි බං. ලෝකය බලන් ඉන්නේ නැවත නැගිටින සිංහය. දැන් වේලාවයි උඹලා නැවත ගහන වෙලාවයි. සිත් බිඳුනා සිංහ හදවත වැටුණා. ජය හීන අද පිච් එක උඩ මැරුණා. බ්‍රේක්ස් එක හදවත හඬන හඬ අහපන්. ලංකා ටීම් කුමට මොකද වෙලාද බං? සිත් බිඳුනා බලාපොරොත්තු කැඩුනා. ජය ගීත නැති අද හඬ හීන වෙලා. අපි තාමත් බලන් ඉන්නේ නැවත නැගිටලා. සිංහයෝ නැවත ගහපන් ලෝකයට හඬලා. පරාජය අවසානය නෙවෙයි, ඒක පාඩමක් විතරයි. සිනිඳු තාමත් නැගිටිනවා. ඒකයි අපි දන්න ලංකාව.